තමයි YouTube channel එකට කියන අලුත්ම වීඩියෝ එක. මේක traveling වීඩියෝ එකක් නෙමෙයි. මේක මගේ බර්ත්ඩේ එකට හම්බුන gift එකක් unbox කරන්න තමයි යන්නේ. ඔයාලා thumbnail එකේ දැක්කා වගේ මේක spa ceylon එකේ 14 days wellness කරන්න එක මේ පාර බර්ත්ඩේ එකට මට එයාගෙන් හම්බුන එක gift එකක්. අපි බලමු දැන් මේක unbox කරලා. Undersea Paradise 14 days wellness and beauty calendar එක තමයි මේක. අපි බලමු මේක ඇතුළේ මොනවද කියලා. මෙන්න මේක තමයි තියෙන්නේ. අපි බලමු පළවෙනි එකේ මොනවද තියෙන්නේ. පළවෙනි එකේ තියෙන්නේ Spa Ceylon Almond Tinted Lip Balm Sunscreen SPF 15+ එකක්. මේක තමයි තියෙන්නේ. අපි ඒක try කරලා බලමු. හරි මේ ආයුර්වේදික ස්මෙල් එකක් එන්නේ. මෙන්න මේ වගේ. අපි බලමු මේක ටින්ටඩ් එකත් කොහොමද කලර් එක වෙනස් වෙන්නේ කියලා. ඊගාවට දෙවෙනි එකේ තියෙන්නේ Lotus and Rambutan Gentle Face Exfoliating Mask එකක්. අපි බලමු තුන්වෙනි එකේ මොනවද තියෙන්නේ කියලා. තුන්වෙනි එකේ තියෙන්නේ ඒකේ තියෙන්නේ උණ වටුන perfume bath and shower gel එකක්. මේක තමයි ඒකේ තියෙන්නේ. ඒක නම් හරිම මේක හරිම සුවඳයි. ඊගාවට බලමු හතරවෙනි එක මොනවද කියලා. හතරවෙනි එකේ තියෙන්නේ ඒකේ තියෙන්නේ cardamom rose hand and body lotion එකක්. මෙන්න මේක තමයි තියෙන්නේ. ඒක නම් හරිම සුවඳයි. රෝස් සුවඳක් එන්නේ. රෝස් මන් සුවඳක් එනවා ඇත්තට.
අපි බලමු ඊගාවට පස්වෙනි එක මොනවද කියලා. පස්වෙනි එකේ තියෙන්නේ ඒකේ තියෙන්නේ virgin coconut hair treatment mask එකක්. ඒක hair treatment mask එකක්. අපි ඒක බලමු සුන්ද කියලා. ඒකත් හොඳ ස්මෙල් එකක් කියනවා. ඒක coconut. virgin coconut. ඊට හයවෙනි එකේ ඒක හරිම cute bottle එකක්. ඒක ආරුගම්බේ perfume එකක්. ඒක මාර සුවඳයි. ඇත්තට මේක මාර සුවඳයි. ආරුගම්බේ perfume. මේක බොටල් එක හරිම cute. තව තියෙනවා පත. ඒකේ තියෙන්නේ Melissa luxury soap. මේක තමයි ඒකේ තියෙන්නේ. Ini white jasmine brighten and treat rich body butter. Body butter එකක් තමයි ඒකේ. Itu lama ya. Ini body spray එකක්. ඒක උණ වටුන perfume body spray. සුවඳයි. තව තියෙනවා 1 2 3 4. ඉතින් 1 2 3 4ක් තියෙනවා. ඒක lotus and rambutan active gel extract vitamin B12 day facial protect එකක්. අන්න මේක. කාට තියෙනවා hand cream එකක්.
මේකේ තියෙන්නේ neroli jasmine intensive hand cream. මේක තමයි තියෙන්නේ. ඒක ජස්මින් සුවඳක් එනවා ගොඩක් ලාවට වගේ. ඒක සුවඳයි. grapefruit and rice lip balm එකක් තියෙනවා. ඒක සුවඳයි. ඊගාවට තියෙනවා island rose wonder oil. ඒක oil එකක්. ඒකේ තියෙනවා for all skin and hair types. අන්තිම එක බලන්න ඒක facial cleansing foam එකක්. මෙන්න මේක තමයි තියෙන්නේ. ඒක facial cleansing foam එකක්. ඔන්න ඒ ටික තමයි මේ 14 day කරා එකේ තිබුණේ. ඔන්න ඒ ටික තමයි තිබුණේ. ඒකේ තිබුණේ ආරුගම්බේ perfume එකයි. ඒගාවට උණවටුන perfume body spray එක. facial cleansing foam එක lotus and rambutan මේක ceylon grapefruit and rice lip balm එක ඊගාවට cardamom rose hand and body lotion white jasmine brightening and treat rich body butter ඒගාවට island rose wonder oil ඒගාවට neroli jasmine intensive hand cream virgin coconut hair treatment mask lotus and rambutan vitamin B plus gentle face exfoliating mask උණවටුන perfume bath pad shower gel lotus and rambutan day facial protector I Melissa luxury soap අන්තිම එක almond tinted lip balm ඒ ටික තමයි මේ 14 day calendar එකේ තිබුණේ. ගිහින් එන්න